වේයන්ගොඩ කටුවස්ගොඩ ප්‍රදේශයේදී ජනප්‍රිය චිත්‍ර ශිල්පියෙක් විසින් සිදු කළ දරුණු පාරදීමකින් කාන්තාවක් මියගොස් තිබුණා. මෙලෙස ඝාතනයට ලක්ව ඇත්තේ 27 හැවිරිදි කාන්තාවක් වන අතර ඝාතකයා ඇගේ සැමියා බවත් ඔහුගේ වයස අවුරුදු 24ක් බවටයි වාර්තා වුණේ. මවුන් දෙදෙනා විවාහ වී ඇත්තේ මෙම වසරේ ජනවාරි මාසයේදී බවයි තොරතුරු අනාවරණය වී ඇත්තේ. මවුන් අතර නිතර නිතර ගැටුම් ඇති වී තිබෙනවා. ඒ අනුව පසුගිය දෙවනිදා දිනයේදී මෙම අඹු සැමියවල අතර ආරවුලක් ඇති වී අනතුරුව සැමියා විසින් බිරිඳට කායවර්ධන උපකරණයක් ලෙස භාවිතා කරන දම්බල් එකකින් පහර දී ඇති බවටයි තොරතුරු වාර්තා වන්නේ. ප්‍රහාරයෙන් බරපතල තුවාල ලැබූ කාන්තාව වතු පිටිවල රෝහලට ඇතුළත් කර ප්‍රතිකාර ලැබෙමින් සිටියේදී මියගොස් තිබුණා. බිරිඳට පහර දීමෙන් පසු මේ පුද්ගලයා තම නිවස ආසන්නයේ පිහිට ඇති ලිඳට පැනසී දිවි නසා ගන්නට උත්සාහ කර ඇති අතර ගම්මාසින් පැමිණ ඔහු බේරාගෙන තිබුණු අතර පසුව බිරිඳගේ ඝාතන සම්බන්ධයෙන් සැකපිට ඇගේ සැමියා පොලිසිය විසින් අත්අඩංගුවටගෙන තිබෙනවා. මෙලෙස අත්අඩංගුවට පත් වූ කලාකරුවා ජනප්‍රිය සහ ප්‍රවීණ කලාකරුවන් රැසකගේ ඡායාරූප චිත්‍රයට නගා තිබෙනවා. මේ එම ඡායාරූපයි. දිනපතා අලුත්ම පුවත් දැන ගැනීමට පහත බටන් එක ක්ලික් කර අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුවේ බුවොත් අලුත් වීඩියෝ දාපු ගමන් ඔබට දැනගන්නත් පුළුවන්.